ඉතින් අපේ ගමන මෙහෙම පටන් අරගෙන යනවා. අපි මේ යන්නේ කඳු පල්ලම් මැදින්. කොහොම මාවෙන් ගමන් කරනවා. බලමු අපිට මොනවා වගේ දෙයක් කියලා. දැන් මේ අපේ අයින්සක යනවා අර බලන්නකෝ. මිස්ටර් රෙහාන්. මිස්ටර් රෙහාන් කොහමද? බයිසිකල් එකේ යද්දී ඈ දුවනවද? Okay. It's raining. It's raining, Rehan. මෙතන තියෙන පොඩි ඉස්කෝලයක්. හරිත උද්‍යානය ඇත්තටම. අපි අලුත් රූට් එකකින් යනවා කියන්නේ. Right. අන්න වර්ෂා වැටෙන හින්දා අපිට පොඩ්ඩක් ඇස්ස වැඩි වෙනවා. එහෙනම් මම හිතා අතතර ගියොත් අපිට ගොඩ යන්න පුළුවන්. Okay, right. මීට බ්‍රේක් අල්ලගෙන යන්න ඕනේ. Right. මම වේගෙන් යනවා බලන්න. මේ තමයි අපේ ෆර්න්වේල් ගඟ. ගඟ හරිය ආලු අල්ලන්න පුළුවන් අපිට ඕන නම්. අද වර්ෂා සහිත නිසා තරම ලස්සන ආලෝකයක් පේන්නේ නැහැ.